මේ බලන්න මගේ වගාව දැන්. මේ බීට්රූට් තාම තියෙනවා, මේවා තියෙනවා, මොනවද ටොමැටෝ තියෙනවා. එතනින් ගියාම මේ ලූණු තියෙනවා, මේ කියුකම්බර් තියෙනවා, මිරිස් තියෙනවා, මේ කොටු කොළ තියෙනවා, මුගුණු වැන්න තියෙනවා. ඒ අතරේ මලුත් තියෙනවා. මේ නූකෝල්, මේ කේල් කොළ, මේ ගෝවා කොළ, මේ සමන් පිච්ච මලකුත් තියෙනවා ඇත්තට. මේ කරපිංච ගහත් දැන් හොඳට හැදිලා. මේ බලන්න මේ දෙලුම් ගහ, මේ පේර ගහ, මේ පැෂන් ෆ්‍රූට් වලකුත් තියෙනවා. මේ බලන්න මේක ලොවි මොනවද චෙරි ගහ. මේ තව තියෙනවා ටොමැටෝ, මේ දෙහි, මේ ප්ලම්ස් ගහක්. මේ බලන්න මේ මැන්ඩරින්, මේ කියුකම්බර්, ඇපල්, මේ මගේ වට්ටක්කා වැල කොහොමද බලන්නකෝ ඒක යන විදිහ දැන්. මේ ඒකේ ගෙඩි නම් හැදෙයිද දන්නේ නෑ. මේ බටු ගහකුත් තියෙනවා. මේකෙන් මං දැන් බටු කඩලා තමයි ඉව්වේ. ඉතින් මේ උඹලටත් දැන් මං කියන්නේ වවාගෙන කාපල්ලා තව ටික දවසක් යනකොට මොනව වෙයිද දන්නේ නෑ. ඉතින් මං මේ වැඩටත් යන ගමන් මේ අනිත් වැඩත් හැම එකක්ම කරන ගමන් තමයි මේවත් කරගන්නේ. ඉතින් මොනවා වුණත් මේ මොනවම හරි කණ්ඩ තියෙයි. දැන් තව ටිකක් දවස් යනකොට කණ්ඩ නැති වෙයිද දන්නේ නෑ. උඹලත් කල්පනාවෙන් ඉඳපල්ලා මොනවා මොනවා හරිම මේ ගෙදර වගා කරගන්න බලහල්ලා. දැන් ඉතින් මොනවා වෙයිද දන්නේ නෑ ඉස්සරහට..